යාළුවනේ මේ දන්නේ නැති නිසා තමයි මේක කියන්න ගත්තේ. මේ සමහරු අහනවා මේ මුං ගස් එහෙම මේ වැලකද හැදෙන්නේ කියලා. වැලක නෙමෙයි මේ හැදෙන්නේ, ඒක ගහක හැදෙන්නේ. මේ සබ්ජෙක්ට් එක තමයි අපි මේ කරන්නේ. මේ සමහරු මේ දන්න ගොයියෝ නම් හොඳටම වැඩ්ඩෝ ඉන්නෝ ඉතින් දන්න කියන. අපි නම් ඉතින් එච්චර දන්නේ නෑ. මේ අපි ඉතින් මුං කරල් පොඩ්ඩක් එහෙ මෙහෙ කරලා මේ සමහරෙක් ඇහුවා, ඒකයි මේ කිව්වේ මේක මේ වැලක නෙමෙයි හැදෙන්නේ ගහක. දුර පළාත් වල මිනිස්සු ඉතින් ගොවිතැන් කරන්න ඉඩ කඩ නැති පැති වල මිනිස්සු අහනවා. ඉතින් ඒකයි මේ මෙහෙම කිව්වේ මේක මේ වැලක නෙමෙයි ගහක හැදෙන්නේ කියලා. හරි එහෙනම් සුබ දවසක්.